රයිට් මම මේ හදිසියෙන් වීඩියෝ එකක් ගෙනාවේ. ඔයාලට මම කීවා උදේ මම දාපු ඇනලයිස් එකේ මේ වීඩියෝ එක බැලුවොත් දවල් දාපු එකත් බැලුවොත් ඔයාලට තේරෙයි ලයිව් එකත් බැලුවොත් මම කිව්වා මෙන්න මෙතන 200 MA එක බ්‍රේක් කරගෙන මේක උඩට ගියොත් එහෙම මෙන්න මේ වගේ උඩට ගිහිල්ලා අනිවාර්යෙන් ඩවුන් යයි ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන හින්දා ඒ කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ඇවිල්ලා මෙතන මේ ස්ලයිඩ් එකක් ගියපු හින්දා ඉතින් ඔන්න මේ මීට කලින් මම ඇඳපු සපෝට් ලෙවල් එකයි ඔව් මීට කලින් මම ඇඳපු සපෝට් ලෙවල් එකටම මාකට් එක ඩවුන් වෙලා තියෙනවා 5 minute chart එකට ගියාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේක මම කිව්වා මේ මෙතනින් උදේ වීඩියෝ එකේ මම කිව්වා මෙන්න මෙතනින් ඇවිල්ලා ඩවුන් වුණොත් එහෙම අනිවාර්යයෙන්ම මෙන්න මේ ටිකේ ස්ලයිඩ් එකේ ගිහිල්ලා ඩවුන් වුණොත් අනිවාර්යයෙන්ම ස්නයිපර් ෂොට් එකක් වදිනවා පල්ලෙහාටම ඒ කියන්නේ ලොකු ඩවුන් එකක් යනවා කියලා. ඉතින් බලන්න මේ මාකට් එක ඒ විදිහටම හැදිලා තිබුණා. ඉතින් ওই ටික පෙන්වන්න මම ආවේ මේ වීඩියෝ එකක් දැම්ම එකපාරටම දැන් ස්ලයිඩ් එකක් යනවා ආයෙත්. ඉතින් මෙතනින් එහාටත් තාමත් මාකට් එකේ මේ තියෙන්නේ 200 M එක ඩවුන් පැත්තට තියෙන්නේ. ඒ කියන්නේ ඩවුන් එකක්ම කන්ටිනියු වෙයි කියලා තමයි අපිට ගන්න පුළුවන්. දැන් මේක මේ සපෝට් ලයින් එක බ්‍රේක් කරගෙන යට සපෝට් ලයින් එකට ඇවිල්ලා තියෙනවා. මට හෙට දවසේදී නම් වීඩියෝ එකක් ඇනලයිස් කරන දාන්න බැරි වෙයි. මොකද වාහනේට තෙල් ගන්න තෙල් පොලිමට යන්න තියෙන හින්දා. එතකොට මේ ලෙවල් එක සපෝට් එකක් විදියට වැඩ කරයි. අද දවස මේක සාමාන්‍ය විට හෙට උදේ වෙනකොට බ්‍රේක් කරලා හෙට නෑ හෙට සෙනසුරාදා හෙට ට්‍රේඩ් කරන්න වෙන්නේ මේකේ ෆොරෙක්ස් මාකට් එක වැඩ කරන්නේ හෙට සෙනසුරාදා ඉරිදා. ඉතින් ඒ හින්දා ඔන්න අද දවසේ මාකට් එක ක්ලෝස් වෙනකන් ට්‍රේඩ් කරගන්න බලන්න. ඩවුන් පැත්තට රීට්‍රේස්මන්ට් එකක් ඇවිල්ලා ආයෙත් ඩවුන් එද්දි ඔයාලට ට්‍රේඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ තැන් වලදී ට්‍රේඩ් දාගත්තා නම් මම කීවා උදේ වීඩියෝ එකේදී ඔයාලට ආපහු බලුවොත් ඒක තේරෙයි. මේ මාකට් එක මෙන්න මේ වගේ ඇවිල්ලා ආයෙත් අප්පයක් ගිහිල්ලා ඊට පස්සේ ලොකු ඩවුන් එකක් ස්නයිපර් ෂොට් එකක් යයි කියලා ඒ විදිහටම ඔන්න ගිහිල්ලා තියෙනවා. ඉතින් ওই ටික පෙන්වන්න ආවේ තව වීඩියෝස් ටිකක් තියෙනවා ඒ ටික අප්ලෝඩ් වෙයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒ ස්ට්‍රැටජි වලිනුත් මේ මාකට් එක පොඩ්ඩක් ඇනලයිස් කරලා බලන්න. දැන් කොහොමත් ආයේ ලයිව් එකක් දාන්නේ සඳුදා. මොකද ෆොරෙක්ස් මාකට් එක හෙට අනිද්දා වැඩ කරන්නේ නැති හින්දා ආයි වීඩියෝ එකක් දාන්න වෙන්නේ සඳුදා වෙද්දී තමයි. කොහොමත් යුරෝ USD මාකට් එකේම තමයි ට්‍රේඩ් කරන්නේ එක දිගට. ඕගොල්ලන්ට පුළුවන් ඒ සම්බන්ධව අදහසක් ගන්න. දැන් අද හෙට අනිද්දා මාකට් එක වැඩ කරේ නැහැ කියලා හිතන්න එපා. ඕගොල්ලන්ට පුළුවන් මේ මාකට් එකේ හිස්ටරි එකට ගිහිල්ලා මේ බලන්න මොන වගේ තැන් වලින්ද මාකට් එක අප් වෙලා තියෙන්නේ, ඩවුන් වෙලා තියෙන්නේ, සයිඩ් වේ ගිහිලා තියෙන්නේ. ඒ හැම දෙයක් ගැනම අදහසක් ගන්න පුළුවන් මේ මාකට් එකේ හිස්ටරි එකට ගියාම. ඉතින් එහෙම අර නිකන් ඉන්න වෙලාවට ඒ වගේ පොඩ්ඩක් බලන්න. මේ එතකොට ඔයාලට යම්කිසි අදහසක් ගන්න පුළුවන් මේ ට්‍රේඩ් කරන එක සම්බන්ධව. ඉතින් ওই ටික තමයි දාන්න ඕනේ වීඩියෝ එකට. එහෙනම් සුබ දවසක් ගිහිල්ලා එන්නම්. දැන් 4ට අනිත් වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. ඒකත් බලන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.